Hi, welcome back to my channel මාදිනේ room. අද මම ඔයාලට කරගන්නේ අපේ අත් දෙක කොහොමද ලස්සනට සුදු කරගන්නේ පැහැපත් කරගන්නේ කියලා. ඉතින් අපි මොනවද අවශ්‍ය කරන දේවල් කියලා ingredients මොනවද කියලා අද අපි බලමු. ඔන්න මම ඉස්සෙල්ලාම මට අවශ්‍ය වෙනවා කෝපි කුඩු. අපි අත් දෙක ලස්සනට කරගන්න natural ingredients එකක් විදිහට ස්ක්‍රබ් එකට කෝපි අපි අඩංගු කර ගන්නවා. ඔයාට මේ සැඳ එකමාරක් වගේ. ඊට පස්සේ අපි මී පැණි හනි එකතු කරගන්නවා. ඒ එකතු කරගන්නේ අපේ අත් දෙක මොයිස්චරයිසේෂන් වෙන්න. ඉතින් ඒකට තමයි අපි හනි භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා ඔලිව් ඔයිල් තෙල් ටිකක්. ඉතින් මේ වගේ නැචරල් දේවල් වලින් අපි අපේ අත් දෙක ලස්සනට කරගන්න හොඳ දේවල් තමයි අපි මේකට යොදාගෙන තියෙන්නේ. ඉතින් ඒක නිසා කාටවත් බය වෙන්න දෙයක් නැහැ. හරි, අපි දැන් මේක හොඳට මික්ස් කරාට පස්සේ අපි මේකට එකතු කරගන්නවා දෙහි. දෙහි කියන්නේ natural bleaching එකක්. ඔයාලා දන්නවනේ. ඉතින් ඒක නිසා අපි මේකට හැමදේම අපි එකතු කරන්නේ natural දේවල් නිසා ඒකට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් අපි දැන් මේ දෙහි එකතු කරගන්නවා. මේස හැන්දක් වගේ දෙහි එකතු කරගන්න. ඊට පස්සේ අපි හොඳට මේක මික්ස් කරගන්නවා. අපි මේ ටික හොඳට මික්ස් කරගන්න ඕනේ. නැත්තම් අපි අවශ්‍ය කරන විදිහට අපිට පේස්ට් එක හදාගන්න බැරි වෙනවනේ. ඉතින් ඒක නිසා අපි දාගත්ත පැණි, දෙහි, කෝෆි, ඔලිව් ඔයිල් ඒ ඔක්කොම හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි අපේ අත් දෙකේ හොඳට ටිකක් අරගෙන තවරලා හොඳට රවුමට ස්ක්‍රබ් කරගන්නවා. ඉතින් මේ ස්ක්‍රබ් එක සතියට එකපාරක් වගේ කරා නම් අපිට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. මොකද අපි හැමතිස්සෙම වතුර අල්ලනවා, උණු වතුර පාවිච්චි කරනවා. එතකොට අපේ අත් වියලෙනවා. අපි hand cream එකක් use කරන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම අපේ අත් වියලෙනවා. අපි පිටරටක ඉන්න නිසා මෙහි සීතල නිසා ගොඩාක් වෙලාවට අපේ සම වියලෙන්න බලනවා. ඉතින් ඒක නිසා අපි අපේ අත් දෙක ලස්සනට තියාගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම අපේ අත් දෙක ස්ක්‍රබ් කරගන්නවා. අපි හදාගත්ත මිශ්‍රණයෙන්.
හරි අපි දැන් ස්ක්‍රබ් කරගත්තා. ස්ක්‍රබ් කරලා අපි මේ විදිහට විනාඩි 10ක් විතර අපේ අත් දෙක මෙහෙම තියාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ අර ස්ක්‍රබ් ටිකත් අපි හොඳට ස්ක්‍රබ් වෙලා ඊට පස්සේ අපිට අර හනි ඔලිව් ඔයිල් ඒවා ඔක්කොම අපේ අත් දෙකට උරා ගන්නවා. ඉතින් අපි ඒ නිසා හොඳට විනාඩි 10ක් විතර මේ විදිහට තියලා තියා ගන්නවා. හරි දැන් මම මගේ අත් දෙක වොෂ් කරගෙන ආවා. බලන්න ලොකු වෙනසක් තියෙනව නේද? අපේ අත් දෙක හරිම පිරිසිදු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඕගොල්ලොත් සතියකට එකපාරක් මේ විදිහට සත්කාරයක් අත් දෙකට කරලා බලන්න. අපි දැන් හොඳට අත් දෙක තෙතමාත්තු කරගෙන ඉවර වෙලා මේ විදිහට තෙතමාත්තු කරගන්න අපේ අත් දෙක. ඊට පස්සේ අපි ඔයාලා ළඟ තියෙන හොඳ හෑන්ඩ් ක්‍රීම් එකක් අනිවාර්යයෙන්ම යූස් කරන්න. අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි අපේ අත් දෙකේ වියලිභාවය නැති කරගන්න අපි හැමතිස්සෙම අපේ අත් දෙක වියලියට තියාගන්න හොඳ නැහැ. එතකොට තමයි අර ඉරිත ඇලිලා රැලි වැටිලා ඒ විදිහට වෙන්නේ. අපි හැමතිස්සෙම වතුර ඇල්ලුවට පස්සේ අපි අත් දෙක හොඳට පිහදාගෙන අනිවාර්යයෙන්ම හෑන්ඩ් ක්‍රීම් එකක් යූස් කරන්න ඕනෙමයි. ඒ විදිහට ඔයාලා කරලා බලන්න අර අපේ අත් දෙකේ තියෙන වියලි ගතිය නැති වෙලා යනවා. ඉතින් ඒ විදිහට තමයි මම මගේ අත් දෙක තෙතමනේට තියාගන්නේ. ඉතින් ඔයාලත් ඒ විදිහට කරලා බලන්න. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට යම් කිසි දෙයක් ලැබෙන්නේ නැති කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. එහෙනම් මම තවත් අලුත් වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Bye. Thank you for watching.